Yamati Asia, Atra Dela, Billy Bedela, Muda Kalubra, Vera. Mudara, Mangi Basa Kiran, Kata Ligi, Irama Matiense, Kirima Santa Ramatiense, Avedi Krida Kenya, Charu Buddha, Dina Kanakara, Talu Rima, Magi Umra, Vita Dende. Namun, yang kisi prasnya, Abiyogya, Kamu Vita Lave, Yabiyogya kata, Mohon Dende, Mahindra Krida Ave, yang kisi matamu Krida Kera, Ibim, Loko, Asasila Kumakira, Misrasa Gerti, Sama Mahawadara, Abiyogya, Tirna, Kamejata, Mahindra Kaudara, Bayani. Kisi kata, Krida Ave, Tensi Mahindra, Masa Nama Ibi, Masa Nama Indra Kota, Shal Dira Karatukula, Hikyawa, Kwaru. Kisah itu mami karya le bara ganti deh, mama di raja itu tuan le karya le bara dulu na, emang tuh mami karya le raja itu tuan dulu na, mau deh, le raja itu tuan itu binnya bara ini pak, lagi hidup kisahnya emang tuh itu mulu kali ini deh lo, ini ya, sama mama pun dah mami karya itu payah lo, ini lo kaya le, sewaada, ini katu le bara kerjain ya, ini kota besar lah, juga ini tuh mulu jenis deh mami. Adalah suatu malah untuk tahayak sebelumnya lagi, karena kata be, ati bisnis saya, tapi, mereka itu tahu budak additional additions gain dulu. Ia lagi mah, me dan antara katakan bu, mahatnya juga lagi, aku katakan no, kami ini nak kolam berdaya villa, kolam berkerida be, budak khalay kini nopo ta, badi emu ulu ta, ekeka trainers lah bisnis mana, bisnis media badi emu dah, katanya tamai performance lagi kerja ni gain lah. Loko perasaan itu berak keluar mungkin dengan itu sendiri. Jadi, mami ini kabinet itu appoint kerana dia na sabtu media, khususnya Lanka, Krida, yang cricket ni make muli makian doy. Aku katakan ni cricket, mawa dalat ini make cricket, dia na paralel disudahkan dengan ramai. Namun kesel itu, mami dengan Krida itu dah, eh hati dia tu, apa rata minusungi, dua patwasi rata ke rapi, Krida itu elum kerana jat. Belok apa New Zealand, Australia puni. Samaan tak ada, tapi api sports world tak hari, kunci kali nak, sekolah lina, itu pasi elite dia mana tiba. Namu kadah abiyogya tiada, tarung daru kira daru kacau samband jera, istilah api tu badul le ground degil belok tema, hawa sila lama ingin piri la, insan dah stage ini, tu saya kata buat bola sini mana tiada, ya apa ke cricket, swimming pool le, kau kira ground degil, macam langka katana kau tiada, kau di kira, water tiada, kau nak kau tadi ke, abai. Isteri api dek ke, taruna nama yang gila selangkar nasib api dek ni ke selangkar ni veteran sahaja, fitter. Orang beli ni ni, orang beli tu ikut phone ni kat katul le, ini mana tang mana boleh jadi katul le, ini api ada le, darah di dia kotoran hari ni kira apa tu le sudu. Sama kami bismas kerana api dek, khawatir ada terlalu betul mana kira ada le, api yang villa ini, tiga tukar anda tu ini mana tang, hamad ini mahasurah ni betul mana lagi ada has. Deshapal nama sih, ekornya mana orangnya mendihat film kerana apa? So, obat mana tu? Mai, dengan orangnya plan ni. Mereka tu kreda plan ni, katanya dengan orangnya, apa kreda ansi dia? Mereka tu, mana kreda mati sih, loko mau kahat dari itu? Mungkin yang naik orang dia, ni federation. Ni federation, hatta hai pasal ni sedang mana dia tu? Kreda yang ni pasal ni sedang mana? Bad. Mereka tu kreda, apa yang mana muli tu berhenti tu? Mai, federation ni lah dia nak pasal ni kita, amat juga orang hitam orang. Kreda yang ni dia kembali mana? Amat juga ada dia, wajib menjadi ada dia, kisah kini kita belajar ni. Sabi punji awam dia punya kata istilah, ia dah sila mampir raja itu mati katakan lah, mampir raja itu mampat terus mati aja tiada ni official tu, cukup besar video nak kapi ni, world trade center laksa hati liste tak masa ni ni, butuh apa ini tu mampir tahu macam mana tengok ani, mampat tu teringin dah kisah macam mana ni, mampir butuh apa ni karya macam mana, sanjara macam mana sekarang ni bina. Ada di mana orang mungkin ada board room, ada di mana board room ni, ada di mana. Insa, itu ni kami ni million panah. Tapi hari mudah, awal mudah di rumah pun, ikut kreda sambal dengan alam itu ada. Darah kerana, ni kreda yang ada di mana punci punci alu power world, ah, ikat itu kerana program begini, kami sesuai. Lagi mana itu, no, itu asal tapi luku mana waktu guna, ah, ombudsman dari, pat kerana daily macam ini. Kredit yang kita perasan, tentang amat yang sese, kerja buku agak ada kredit yang kita perasan, yang mana tentang tenggelar perasan rasanya. Nanti itu pasal dia mana komitua, ini komitua, mana kahaya ni macam masa kita serai aktif itu. Ini tu orang itu kredit yang kita perasan, dua-dua ni juga. Ini mana yang dua? Tahu ni, mana yang tiga tu tiga nak ganda pulua, umbar cuman ni lekuk pun kita nak pula nak kalau nak patkara, na, macam mana perasan tu berak,
ඉක්මනින් විසඳුම් සෙල්ලමේ හැකියාව ලැබෙන්නේ නැත්නම් හැමෝම මුතිරේ කාමරේ පොලිමරේ හිටගෙන ඉඳගෙන ලියුම් අරගෙන ඇවිල්ලා මේ සංකල්පය අවශ්‍ය වෙන්නේ නැහැ. ඩඩා සුබවාදී විදිහට මේ දේවල් වෙනස් කරන්න පුළුවන් වෙයි කියලා මම විශ්වාස කරනවා. වගේම ප්‍රොෆෙසර් අර්ජුන්ලා වගේ මම බොහොම කිප්පෙන් ආශ්‍රය කරන හඳුන්වන කෙනෙක් බොහොම ලොකු කැපකිරීමක් කරනවා මේ ඇන්ටිඩෝපින්. මම තවත් ඉල්ලීමක් ගන්න කැමති අපි කලම්බෝ මැරතන් එක සංචාරකවත් දැන්සෙ කරන්න බලාපොරොත්තු වෙනවා මාර්තු මාසේ කිලෝමීටර් 42ක අඩුම ගන්න 15000ක් එකතු කරගෙන මේ පොඩි රන් එකක් කරන්න. ඒ රන් එකේදී මේ ඇන්ටිඩෝපින් එකත් අරගෙන මේ කැම්පේන් එකක් කරනවා. මේ කැම්පේන් එක තුල සමාජ කතිකාවත විතර වඩා ලොකුවට කතා කරන්නට ඕනේ. මොකද දැනුවත් වීමයි වඩා වැදගත් වෙන්නේ මේ ඩෝපින් ප්‍රශ්නවලදී. වඩා කට්ටියට අගාලේ අඟ හදා ගන්න වුණා. අයින් ගන්න ඕන සප්ලිමන්ට් කියලා සමහරට දන්නේ නැතුව ගන්න එක තමයි ගොඩක් වෙලාවට වෙන මම නම් දකින සාමාන්‍යම වැරදි. ඒ කියන්නේ ට්‍රේන කියනවා මේක තමයි හොඳම දේ මේක කිසිම අවුලක් නැහැ කියලා. හැබැයි අන්තිමට අවාසනාවන්ත ලෙස ගියාට පස්සේ තමයි ඔය ප්‍රශ්නෙට මුහුණ දෙන්න සිදු වෙන්නේ. ඒ නිසා මොකට යාත්‍යාදි හැමෝම ආශ්‍රය කරන නිසා දන්නවා මේ පස්සේ සමහරට උතරින්ද හැරෙනගින්න කියලා. ඉතින් මම අද උදේමාලගේ ආරම්භයට සුභවාදනා. ඒ වගේම අපි ඉදිරි ගමනක් යන මම ලොකු බලාපොරොත්තු නැහැ මේ අමාත්‍යකම් කියන මේ උතුරු ඕලුවල තියාගෙන දන්නා පරිදි මේ සියලු දේ බලාපොරොත්තු වෙච්ච දේවල් නෙවෙයි. නමුත් කිව්වා වගේ අභියෝගයක් තියෙන මොහොතක් ඒ අභියෝගය විසඳ ගන්න තමයි ආයේ ලංකාව මම දන් කරන්නේ. තාම ඔලිම්පික් කියන සුසුකම් ලැබලා තාම කෙනෙක්වත් නැහැ. ඒක මහා විශාල භයානක වජනයක්. කියන්නේ ලංකාවේ ඔලිම්පික් වලට සූදානම් වෙන ජූලි මාස ඔලිම්පික් තියෙනවා. තාම සුසුකම් ලැබුව එකම ක්‍රීඩකයෙක්වත් නැහැ. ඒ කියන්නේ ලංකාවේ ක්‍රීඩා පොතනුලි කියන එක පැහැදිලිව පේනවා. අපි අපිට ඇත්තටම ඔලිම්පික් මෙඩල් ගන්න තව ඕන තරම් ස්පෝට්ුත් තියෙනවා. අපි ඒව පිටිපස්සෙන් ගිහිල්ලා ඒව හරියට හඹායන විදිහ ඒ කීපයක් මොනවා ෂූටින් වගේ දේවල් අපිට ඇත්තටම අපේ ලංකාව මෙච්චර යුද්ධයක් කියලා හොඳ හමුදා නියම නිලධාරී ඉන්න තැනක අපිට එයින් එක බැරි කියන එක පිළිබඳ ගැටලුවක් තියෙනවා. ඒ නිසා මේ සියලු දේ පිළිබඳ 10 මාට සාකච්ඡාවක් පටන් ගන්නවා තමයි මම ඊළ වශයෙන් ගත්තේ නැහැ. කිසිම උත්සවයක් ගත්තේ නැහැ. මම මගේ කාමරේ ඉඳලා සංචාර කරන තැන්සේ අත්සන් කරලා අද සියලුම ක්‍රීඩා අංශවල සියලු දෙනා මගේ බලාපොරොත්තු වෙනවා. ඒ මට තියෙන පොඩි කෙටි කාලය තුළ මම සිල්නාගෙම ආරාධනා කරන උදව් කරන ක්‍රීඩාවට ගන්න. මගේ ගාව දේශපාලනයක් නැහැ. මට දේශපාලන ඇතුළත පක්ෂෙකුත් නැහැ. දේශපාලන රණනීති කියලා ඉදිරියට හිතලත් නැහැ. ඒ නිසා මේ අවස්ථාවෙන් ප්‍රයෝජන අරගෙන වෙනස් කරන්න පුළුවන් දේවල් වෙනස් කරගන්න. පුළුවන් තරම් ඉක්මනට නෛතික වශයෙන් වෙනස් කර ක්‍රීඩා පනත වෙනස් කරන්න උත්සාහ කරනවා. තුමා දන්නා වගේ මේ ගැන වචනයක් කියන්න මාදී වෙනසක් තමයි ආයේ පස්සෙන් එළියෝ ගැන ආන නිසා ක්‍රිකට් වලට විශාල ප්‍රශ්නයක් තියෙනවා. නමුත් මම විශ්වාස කරනවා අපි 50 වෙනස් කරන්න. මගේ කෙටි කාලේ 2018 දෙසැම්බර් 28 වෙනිදා මම දුවන්නේ 2019 නොවැම්බර් 17 ඡන්දෙ දීුණා ජනාධිපතිවරණේ අපි මම හිටු පක්ෂයට අද දුනා. එතකොට මට යන්න වුණා. ඒ වෙනකොට අපි පොඩි කාලය තුල අපි සම්පූර්ණ ලංකාවේ නීතිය ආසියාවේ තියෙන පළවෙනි රට හැටියට ඇන්ටි කරප්ෂන් ලෝ එකක් ගෙනල්ලා ඔය ඇන්ටි කරප්ෂන් පොලිසිය දාලා මේ සියලු දේ අතට තියෙනවා. ඒක අපිට මතක තියාගන්න සමහර දුසු විතරා මේ අමාත්‍යංශ වෙනස් වීම තුළ මම මිනිස්සු රකින්නවා කියන මගේ මිනිස්සු රැකීමේ කිසිම පරමාර්ථයක් චේතනාවක් නැහැ. මේ ඇන්ටි කරප්ෂන් ලෝ එක ඇතුළෙම ඇති වෙන නීති තියෙනවා. ක්‍රිකට් බෝඩ් එක ඇතුළේ යම් කිසි හොරකම් වෙලා තියෙනවා. ඒකට පරීක්ෂණය කරලා ඒගොල්ලන්ට අවුරුදු 10ක් දක්වා ඉර දඩුවම් දෙන්නේ. එහෙම නැත්නම් මිලියන 200ක් දක්වා දඩ ගන්නවා. ඒ නිසා නීතිය හදලා තියෙනවා. ඒ නීතිය හදන්න අපිට තාමත්ම බැරෑරුම් කටයුතු මොනවා ලංකාවේ දේවල් කරන්න ලේසි නෑ. මම නෑ නීති ප්‍රති දෙපාර්තමේන්තුවට යනවා. නීති ප්‍රති දෙපාර්තමේන්තුවේ ලීගල් ඩ්‍රාෆ්ට්මන් ගාව ගිහිල්ලා ඒ ලීගල් ඩ්‍රාෆ්ට්මන් ගාව මාස ගණන් හිටවන දේවල් අන්තිමට ජනාධිපතිවරණය 17 කොයි තිබ්බේ නොවැම්බර් 11 විශේෂ පාර්ලිමේන්තුවක් ඇඳවලා තමයි පනත සම්මත කරන්නේ. පනතක් සම්මත කරාට පස්සේ කාටවත් බෑ මොනම ජාතික සංගමයකටවත් බෑ කියන්න මේක කරන්න එපා කියලා. මේක අපේ මේකට ඇඟිලි ගහන්න එපා කියන්න බෑ. පකිස්තානයේ හොඳම නිදසුන පකිස්තානයේ අගමැතිවරයා තමයි ඒගොල්ලෝ ක්‍රිකට් බෝඩ් එකේ සභාපතිව පත් කරන්නේ. ඒ ඇයි? ඒක ඒගොල්ලෝගේ ස්පෝර්ට්ස් ලෝ එක ඇතුළේදී. ඒතර ICC එකට බෑ ස්පෝර්ට්ස් ලෝ එක ඇතුළේදී නේද? අභියෝග කරලා කියන්න පොලිටිකල් ඉන්ටර්ෆියරන්ස්. ඒක නීතියද?
ඒසයි මම කිව්වේ මේ චාරුබුදියත් අපිට විසඳගන්න තිබ්බ බොහොම ලේසියෙන් ඒක නෛතික ක්‍රමයට ගිහිල්ලා පාර්ලිමේන්තුවට පනතක් ඉඳන් නිකන් ඔය දේශපාලන වාසියට කතා කරන දේවල් කතා නොකර එතනදී මුණ අපිට අදාලා නීතියක් විදියට සියලු දෙනාගේම සාධනීය සහයෝගය දෙන්නස නීතියක් විදියට සම්මත කරා නම් එතකොට ICC එකට වැඩිය හදා අපි ICC එක තාමත් ලක් වෙලා තියෙනවා. මොකද ඉන්ටර්වින් කියන වචන වලට කැමති නැහැ. මොකද ඒගොල්ලන් ICC තමයි සම්පූර්ණ මුදල් ලෙවයි. ඒගොල්ලන්ගේ තමයි මුදල් පරිපාලනය තියෙන්නේ. ඒගොල්ලන් කියන්නේ මේකට ඒ වගේම සමහර ආයතන වල ස්පෝර්ට්ස් කරන්නේ ගොඩක්. ඒ කියන්නේ සංගම් නැති ෆෙඩරේෂන් ඇතුලේ තමයි ප්‍රශ්න ගොඩක්ම තියෙන්නේ. ඒක මම හොඳටම දන්නවා. මේක ක්‍රීඩා පනතේ මෙදාපාර වෙනස් වී යුතුමයි. ක්‍රීඩාවක් කරන්නේ නැති ඡන්ද තියෙන ෆෙඩරේෂන් අත්තසීම පිළිබඳ විශාල සමීක්ෂණයක් කළේ ගයින් කරනවා. ඒ ක්‍රිකට් වල ඡන්ද තියෙන 149. ඒ ඩිවිෂන් ගහන්නේ ක්‍රිකට් 20 ගානක් වගේ 22ක් විතර තමයි ටීම්ස් ගන්නේ. ඒක වැඩි. එතකොට අර ටැලන්ට් එක ඩයිනොට් වෙනවා. ඒ වගේ පුංචි පුංචි ප්‍රශ්නෙත් මම ක්‍රිකට් ක්‍රීඩේ ඉන්නවා. විශාල දියුණුවක් මෙතන පහළ දීලා ඒ වැඩි වෙනවා. ඒක මම උතුමාට බය නැතුව කියනවා. යම්කම් වෙනස්කම් කරන්න වෙයි. හැබැයි කිසිම කෙනෙක් රකින්න මෙතන ඉන්නේ නැහැ. ඒකට අවශ්‍ය නෛතික ප්‍රාමුව තුළ සහ ක්‍රමවේදික ඕන දෙයක තියෙනනේ කොන්ස්ටිටියුෂන් එක රටක් කරන්න විවස්ථාවක් තමයි ඒ රටේ බලි බලි වගේ කියලා කියන්නේ. ඒක තමයි කොන්ස්ටිටියුෂන් එක අවශ්‍ය වෙන්නේ. ක්‍රීඩාවටත් තියෙනවා. ඒ ඔක්ලන් සංගම් වලටත් තියෙනවා. ඒ නිසා ඒව යටතේ තමයි අපිට කටයුතු කරන්න වෙන්නේ. ඒව වැරදි නම් කල්පනා නම් ඒව වෙනස් කරන එක තමයි දේශපාලනඥ කළ යුත්තේ කියන එකයි මගේ අදහස. ඒ නිසා මම දීර්ඝ වාදා ගන්න ඉන්න සතියේ නොර මම විශ්වාස කරනවා අපි ගන්න ඉවත් වෙයි. ඒ වගේම අවසනාව 19 පාල් ලෝක කොසරන්නේ වගේ ලංකාවට ආවන මම ගොඩක් අල්සාවෙන් හිටියේ සංචාරක ශේෂ්ත්‍රය නියම බැලුවොත් එහෙම ටීම් හිටියා 6ක් කස්ටමයිස් වෙන්න වෙදර එකට දෙසැම්බර් 10 වෙනිදා නම් හොටෙල් බුක් කරලා තිබ්බේ. ඒක අපිට ලොකු අපරාධයක්. ඒක අපේ ගිලී එක මේ ඊයේ මම දුරකථනයෙන් සාකච්ඡා කරා ඊගාව ICC බෝඩ් මීටින් වල ආරාධනාවක් ලැබුණා එන්නේ කියලා. නමුත් මම හිතන්නේ මොකද ඒගොල්ලන් ඒ තීන්දුව ගන්න බෝඩ් මීටින් වල ICC ඇතුළේ මාස දෙකෙන් දෙකට හෝ තුනෙන් තුන දින බෝඩ් මීටින්. ඉන්නවට තව බෝඩ් මීටින් තියෙනකොට වර්ල්ඩ් කප් එක හැම වෙලා අවසන්. හැබැයි ICC ගේ ලොකු ඉවෙන්ට් එකක් ජූනි මාසෙත් තියෙනවා ලංකාවේ ICC ගේ AGM එක. අඩුගානේ ඒකවත් ලංකාවට ගෙනා ගැනීම බලන්න ඕනේ. ඒ වගේම එන අවුරුද්දේ ලංකාවේ ක්‍රිකට් පිළිබඳ විශාල ලොකු ෂෙඩියුල් එකක් තියෙනවා. ඒ වගේම මම හිතනවා අපි සමාජය වෙන ඉන්දියාවේ නම් බිලියන 1.4ක් ක්‍රීඩා ක්‍රිකට් ක්‍රීඩා කරනවා. මොන වෙනද ලංකාවේ බිලියන 4කට අඩු ප්‍රමාණයක් තමයි ක්‍රිකට් ක්‍රීඩා කරන්නේ. ඇයි අතර වලොත් මාතර, ගාල්, කළුත, මොරටු, පහනදුරු, කොළඹ ඊට පස්සේ ගියාම නම් වත්තල පැත්තෙන් ඔබට ගොඩක් ගියාම ඊගමොට එනක වැඩි වුණොත් කලාවද, තුරුණෑග, මහනුවර. ඔයින් යන කොහෙන්ද ක්‍රිකට් ක්‍රීඩා එකේ තියෙන්නේ? අපි ක්‍රිකට් ක්‍රීඩා ලංකාවට ඉන්නද? ඇත්ත වශයෙන්ම නැහැ. අපේ ටැලන්ට් එක සර්ච් කරලා තියෙනවා. දැන් බදුල්ල පැත්තේ, මොනරාදල් පැත්තේ, වැල්ලවා පැත්තේ, අම්පාර පැත්තේ ක්‍රීඩේ කියලා තියෙනවා. ජීවිතේ නැහැ. මේ යාපනය අර තරුණ කරමෙක් ඉන්නවා. නම් මේ වගේ ලොකු අඩුපාඩුයි. විශේෂයෙන් ලංකාවේ ක්‍රීඩාංගණ ටික ගත්තොත්. ඒවල තියෙන තත්ත්වය පහසුකම්. මෙයා තමයි වෙනස් වෙන්නේ. මම හිතනවා නිසා ක්‍රිකට් විතරක් නෙවෙයි ක්‍රීඩා කියන අපි එකතු වෙන්නේ වැඩිම මම යෝජනාක් කරා ලේකම් තුමා පාමුදේ චලාය මේ ගොඩක් ස්ටේඩියම්ස් නැගුවතු කිලිනොච්චේ ස්ටේඩියම් එකේ තත්ත්වය උතුමාන ගිල දැක්කොත් මහා අපරාධ මේ රජයේ මිනිසුන්ගේ ටැක්ස් වලින් මිනිසුන්ගේ බදු වලින් හදපු තැන. මම හිතනවා ස්විමින් පූල් එකක් තියෙනවා ඒක ඒක දැක්කොත් එන්නේ ස්විමින් පූල් එක නෙවෙයි බේරේ ඊට වඩා ලස්සනද තියෙනවා බේරේ. බේරේ වෙනා ඒ නිසා මේ මේ මෙවැනි මේ මේවා මේවා ජාතික අපරාධ. මම කියන්නේ පෞද්ගලික අංශය එකතු කරගත යුතුයි. මේ වගේ ඒවා අපිට පාලනය කරන්න බැරි නම් අර පෞද්ගලික අංශයත් එක්ක එකතු වෙලා පිටාතර ගත්තොත් එහෙම ඔස්ට්‍රේලියාවේ ටෙල්ස්ට්‍රා ඩෝම් එකේ ගියුවම ටෙල්ස්ට්‍රා කියන ටෙලිකොම් කම්පැනි තමයි ඒ ස්ටේඩියම් එක මේ දෙක වෙලා රජයත් එක්ක ඉවරන්නේ ඇග්‍රීමන්ට් එකක්. රජයේ දේවල් වලට අවශ්‍ය දේවල් වලට ක්‍රීඩකයන්ට පාසල් වලට ඒවර කන්සෙෂන් වෙන විදිහට දැන් ප්‍රාන්ත ෆෙඩරේෂන් වලට සල්ලි දීලා ෆුට්බෝල් ෆෙඩරේෂන් එක වලට සල්ලි දෙනවා. ඉස්සෙල්ලා ඒකට සල්ලි දෙනවා. මේවා හරි සිස්ටම් එකකට දාලා මේන්ටේන් කරගත්තොත් මේ සියුදිය හරියට කරන්න පුළුවන් කියලා මගේ පූර්ණ විශ්වාසයෙන් සමහර තුමාලගේ අද දවස තියෙන වෙන වෙලා තියෙන්නේ මේ වටිනාකම තේරුම් ගන්න එකට මම සුපර් කරනවා. නෛතිකත් තිබෙන නිසා පොඩි වශයෙන් ටිකක් කිව්වා නැත්නම් පස්සේ එවිලා ආයෙත් ප්‍රශ්න ආව නිසා උදුරවලගේ ඉල්ලීමක් කරනවා. මේ කටයුත්තේදී ක්‍රීඩා 20-24 දී අපේ පොඩි වාසනාවකුත් තියෙනවා. මේ මේ අමාත්‍යසි දැන් සංචාරකයක් එකතු වෙලා තියෙනවා. ඉඩමක් කියනවා මේක ඇතුලේ තරුණ කටයුතුත් තියෙනවා. මේ හරියට බැලුවොත් ඒව මේ ඩෝපින් එක උනත්
අපි එකතු වෙලා කරන්න පුළුවන් විශාල සේවයක් මේ රට තුළ දැනුවත් කිරීම මේ මිනිසුන්ගේ නොලෙජ් එක මේ සම්බන්ධයෙන් වැඩි කිරීම තරුණ පොලි ක්‍රීඩකෙන් මම ඉල්ලීමක් කරන ප්‍රොෆෙසර් පුළුවන් නම් ලංකාවේ තියෙන හැම ජාතික ඉවෙන්ට් එකක් ඇතුළේම ඇන්ටි ඩෝපින් ස්ටෝල් එකක් තියෙන ඒක ගැන පොඩි අපි කියන ගෝල් ටැබ්ලට් එකක් තියෙනවා නම් ඒක දිහාන් පොඩි ළමයි දුවන්නේ ඒ ඒගොල්ලන්ට උනත් මොකද්ද ඩෝපින් කියන එක ගැන එතනට වොන්න ඇවිල්ලා දැනගන්න ඕනේ ඒක ඉවෙන්ට් එකක් කියලා අනිත් එක ඉවෙන්ට් එකක් වෙන්න නිකන්ම හේ ඉඳගෙන සිඳු ගියේ පැත්තේ ඉන්නවා වෙනකොට පොඩ්ඩක් අරගෙන ළමයිම ගත්තා නම් ලොකු විදිහකට වෙනස්කමක් කරන්න පුළුවන් කියලා මම විශ්වාස කරනවා. ඒ අතරතුර අපි ජාතික කැම්පේන්ස් කිහිපයක් කරනවා. ඉතින් මම ඉස්සෙල්ලා කියන ලොකු බලාපොරොත්තුවක් කියන්නේ ඉන්නේ දේශපාලන වශයෙන් නෙමෙයි. නමුත් රටක් හැටියට නැවතවතාවක් අපි මාස 15කට ඉලක්ක ගන්නේ එළියට ඇවිල්ලා නැවතවතාවක් අපි ක්‍රීඩාවේ ගොඩක් දේවල් අමතක කරලා එකතු කරගෙන විශ්වාසය ගුණනගාගෙන බලාපොරොත්තු ඇති කරගන්න පුළුවන් තමයි ක්‍රීඩා. ඒ නිසා එතනට අපිට යන්න පුළුවන් යූත් එක අපිට ඉන්නවා. ඒ යූත් එකත් එක්ක ලොකු කැම්පේන් එකක් අපිට කරන්න පුළුවන් වෙයි. ඒ වගේම ඉඩම් වලින් මම කිව්වේ ඇත්තසෙම ඔය ක්‍රීඩාංගන නැතිපතිවල අපිට ඇත්තසෙම දරුවෝ නැවතත් ක්‍රීඩාවට ගේන ට්‍රිප්ටනියකට බස ගන්න පුළුවන් ජාතික වෙලපිළිවෙලකුත් අපි හදාගන්න යුතුයි. හෙල්ති පරපුරක් රටේ නිර්මාණය කර ගැනීම වැඩිලා කළ යුතුයි කියන්නේ මගේ අදහස. කෙටි කාලයක් ඉන්න පුළුවන් ඒ කාලෙදී අවශ්‍ය වෙනස්කම් ටික කරපුවම ඔබතුමාලට පුළුවන් ඒ ටික අරන් යන්න කියලා වතක් කරා. ඒ වගේම මම ඊයේ සජෙෂන් එකක් කරා හැම ජාතික කණ්ඩායමකටම යන මෙන්ටගෙන ටීම් එකක් එක ටුවර් කරනකොට මෙන්ටගෙන යාළුතුමයි කියන. එතන තියෙන ලොකුම අඩුපාඩුව තමයි ගොඩක් ක්‍රීඩකයෝ ගම්වලින් එන්නේ. ක්‍රිකට් ගම ක්‍රීඩකයෝ ගම්වලින් ඇවිල්ලා එකපාරට ඇවිල්ලා මුදල් ඩොලර්ස් වලින් හම්බුනාම සමහරට හිතන පතන සහ නොයෙකුත් ගාධි මාර්ගවල යෑමේ හැකියාව සිය දහස් ගුණයකින් ඉන්නේ. ඒකේ ළමයගේ වරද නෙවෙයි. ඒක ක්‍රීඩාව පසුවන සිල්ලා ඒක අපේ ප්‍රතිපත්තිය කියලා ලේකම්තුමා අපි will have to include that in future. ඒක හරි ප්‍රොෆෙෂනල් මෙන්ටර් කෙනෙක් හරියට බලද්ද ඕල් බ්ලැක් සයිඩ් එක න්ියුසීලන්ඩ් ඕස්ට්‍රේලියා සයිඩ්ස් කවදා ප්‍රශ්න වලට ඇති වෙන තියෙක හේතුවක් තියෙනවා. ඒගොල්ලන්ට එක ස්ට්‍රක්චර් එකක් තියෙනවා. ලොන්ග් ටුවර් එකක් යනකොට විතර නෙවෙයි ඕනම ටුවර් එක මෙන්ටර් කෙනෙක් ඉන්නවා. ක්‍රීඩිකයන්ට ප්‍රශ්න දෙනවා perform කරන්න නැතිකොට එයාගේ confidence බහිනකොට නොයෙකුත් වැරදි දෙයකට යොමු වෙන්නේ හැකියාව දහස් ගුණයකින් වැඩි. ඒ නිසා මෙන්ට කෙනෙක් හැම ටුවර් එකක් තුලම ඉඳීම මම හිතනවා ප්‍රොෆෙෂනල් සයිකලොජිස්ට් මෙන්ට කෙනෙක් ඉන්න එක තමයි ගොඩාක් වෙලට වෙනස්කම් කරන. ටීම් එක ක්‍රීඩකයෙක්ගේ ඉරියව් වලින් කියන්න පුළුවන් ඒ ක්‍රීඩකයා කොන්ෆිඩන්ස් බැහැගෙන ඉන්නේ කියලා. ඒතකොට ඒ ක්‍රීඩකයා කොහොමද ආයෙත් අප් කරන්න යන්නේ? ෆැමිලි ප්‍රොබ්ලම් එකක් වෙන්න පුළුවන්, පර්සනල් හෙල්ත් ප්‍රොබ්ලම් එකක් වෙන්න පුළුවන්, එහෙම නැත්නම් යාර කොන්ෆිඩන්ස් ප්‍රොබ්ලම් එකක් වෙන්න පුළුවන්. ඒ නිසා ජාතික මට්ටමේ අපි ප්‍රොෆෝමන්ස් තියාගන්න ඕන නම් මම හිතනවා ඒක ගොඩාක් වටිනවා. අරග දිනනවා පරදිනවා. මිනිහ පරදුනායි කියලා වැටෙන්නේ නැහැ. ඒ පරාජයෙන් මිනිහ අනිත් දවස මැච්චෙන් නැගිටලා උදේට ආයෙත් කොන්ෆිඩෙන්ට්ලි ක්‍රීඩා කරන්න පුළුවන්. ඒ හැකියාව තියනවා නම් ඒ කණ්ඩායම අපිට නිර්මාණය කරන්න ඕන නම් ඒක තමයි අපේ මේ